හලෝ ගයිස්, අද අපි අන්බොක්ස් කරන්න යන්නේ GT3 drone එක. බොක්ස් එක අටේ ඉතින් මෙහෙම තමයි තියෙන්නේ. මේ එක එක ඒවා ලියලා තියෙනවා. වැඩි විස්තර නැතුව අපි ඩ්‍රෝන් එක එළියට අරගෙන බලමු. මං මේක ගත්තේ AliExpress එකෙන් රුපියල් 3500ට ගත්තේ. බලමු දැන් අපි මේක එළියට අරගෙන. ඉවසිල්ලක් නෑ ගයිස් මට. ඊ ඒක පොඩි නේ. අයියේ. ගයිස් ඩ්‍රෝන් එක අතට ගත්තොත් මගේ අල්ල සයිස් මං හිතුවේ මීට වඩා ලොකු ඇති කියලා. කමක් නෑ ඉතින් අපි ඩ්‍රෝන් එක පැත්තකින් තියාගමු. රිමෝට් එක ගත්තොත් නම් මෙහෙම තමයි තියෙන්නේ. දැන් අපිට මේ ෆෝන් එකට සෙට් කරන්න කෑල්ලකුත් දීලා තියෙනවා. ඔන්න ගයිස් ඒක සෙට් වුණා. මේ චේන්ජ් කරගන්නත් පුළුවන් කැමති විදිහකට. මේකට මං හිතන්නේ බැටරියක් දීලා නෑ. බැටරි තුනක් එන්න ඕනේ මං හිතන්නේ. මේකේ බැටරි ඇවිල්ලා නෑ. අපි දාගමු බැටරි ටික. බැටරි ගන්න ඕන නම් අපි පෙහසර හාඩ්වෙයාර් එකට එන්න. බැටරි ට්‍රිබල් එකේ පොඩි බැටරිය තියෙන්නේ. බැටරි ගන්න ඕන නම් අපි පෙහසර හාඩ්වෙයාර් එකට එන්න. සුපිරි බැටරි තියෙනවා. ඇම්පියර් 3යිද කොහෙද 1.5 එක. ටික් ගෑව ගයිස්. අපි රිමෝට් එක පැත්තකින් තියාගමු. උලමෙක් කෑ ගහනවා වගේ. දැන් අපි ඩ්‍රෝන් එක පැත්තට යමු. මේ ස්පෙෂල් තින්ග්ස් දීලා තියෙනවා. මේවා ප්‍රොපෙලර්ස් 4යි. මං හිතන්නේ මල් ඉස්කුරුප්පු නිය නා. අනිත් එක නම් දන්නේ නෑ. මේක නම් මං හිතන්නේ රිමෝට් එකට ඔව් ගයිස් ඒක රිමෝට් එකට එන්නේ. අපි දැන් ඩ්‍රෝන් එක පැත්තට යන්. ඩ්‍රෝන් එක ගත්තොත් ඔහොම තමයි තියෙන්නේ. සෙන්සර්ස් 1යි 2යි 3ක් තියෙනවා සෙන්සර්ස්. ගානට නම් සෙන්සර් දෙනවා කියන එක නම් මාරම වාසියක්. බොටම් කැමරාවකුත් තියෙනවා ගයිස් මේ මෙතන පොඩි. ඒක නම් ක්ලියර් නැතුව ඇති. මේක ලොකු කැමරාව නම් ක්ලියර්. අපි දැන් ඩ්‍රෝන් එක ඕන් කරන් බලමු. කැමරාව උඩ පහළ ගියා ගයිස්. එහෙම නිල් පාට ලයිට් ටිකක් පත්තු වෙනවා. අපි දැන් ඩ්‍රෝන් එක යවාගෙනම බලමු. දැන් මේක මෙහෙම බං හිටියහම මේක පත්තු වෙනවා. පත්තු වෙලා අර විතර රතු පාට ලයිට් එකක් පත්තු වෙලා ඔන්න ඕන් වෙනවා. මෙන්න මේ බටන් එක අනේ මන්ද ගයිස්. අපි දැන් මේක ඔෆ් කරගමු. රිමෝට් එකේ මේක ලෑන්ඩ් කරන්න ආයේ උඩට යවන්න තමයි තියෙන්නේ. මේකේ නම් තියෙන ලයිට් එක ඔෆ් කරන්නයි, ලයිට් එක ඔෆ් කරන්න මේකේ සෙන්සර්, මේකේ අර 360යි ෆ්ලිප් එක ගහන්නයි, මේකේ තියෙන කැමරා උස් පහත් කරන්න, කැමරාත් උස් පහත් කරන්න පුළුවන්. මේවා තියෙන්නේ අර හුළඟක් යනකොට ඉස්සරහට යන්න ඕන නම් පිටිපස්සට යනවා නම් ඩ්‍රෝන් එක ඉස්සරහට යවා ගන්න එබුවාම එහෙම තමයි මං හිතන්නේ තියෙන්නේ. අපි දැන් වැඩි කතා නැතුව ඩ්‍රෝන් එක යවන්න යමු. ඔන්න ගයිස් මේකට ඇප් එකක් තියෙනවා KY UFO කියලා. මොකද්ද මන්ද කමන්නේ. දැන් මේකට ගිහින් අපි Wi-Fi එක ඕන් කරගන්න ඕනේ. දැන් ඉතින් මේක Wi-Fi යන ඩ්‍රෝන් එක ඕන් කරගන්න ඕනේ. ඩ්‍රෝන් එක නම් ඕන් වුණා. දැන් බලමු මේකේ Wi-Fi එකට එන්න ඕනේ. ඔන්න ආවා ගයිස්. දැන් අපි කනෙක්ට් කරගමු. කනෙක්ට් වුණා. ආයෙ අපි ඇප් එකට යමු. ස්ටාර්ට් කරමු. ඔන්න පේනවා ගයිස්. අපි ඉක්මනට බැටරි බහින නිසා මේකේ ලයිට් ඔෆ් කරගමු. ඔන්න ගයිස් මේ රිමෝට් එක ඕන් කරගත්තා. මෙහෙම එකපාරක් උඩට මෙහෙම කරලා මෙහෙම කළාට පස්සේ දැන් කනෙක්ට් වුණා. මෙහෙම මේක දැන් එකපාරටම නිවි නිවි පත් වෙලා මෙහෙම එකපාරටම පත් වෙනවා. එතකොට චාර්ජ් යන නිසා අපි ලයිට් එක ඔෆ් කරගමු. ඔන්න ගයිස් ඩ්‍රෝන් එක යවන්නයි යන්නේ. හොඳයි නේද ගයිස්? ඇත්තටම මරු මේ ගානට නම්. පහළට එන්න පහළට එන්න. මං හිතන්නේ බැටරි නැද්ද කොහෙද, අපි ගෙන ආපු ගමන්ම නේ යව්වේ. එකපාරක්වත් තාම යව්වේ නෑ, බැටරිය චාර්ජ් කරන්නත් බැරි වුණා. නෑ අයියා. ඔන්න දැක්කද ගයිස්, අංශක 360ටම වුණත් කරකවන්න පුළුවන්. මේකෙන් තමයි ගයිස්, මං හිතන්නේ මේකෙන් යටට යනවා, මේ බටන් එක කිව්වහම මේකෙන් උඩට යනවා. ඒක තමයි වෙන්නේ ඉතින්. එහෙනම් අද වීඩියෝ එක හොඳ නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් බෙල් අයිකන් එක ක්ලික් කරන්න. ලයික් එකකුත් දාගෙන යන්න. එහෙනම් බයි.